ඉන්දියාවේ නැගෙනහිර වෙරළට නැගෙනහිර කොරමැන්ඩල්, බටහිර මොකක්ද? මලබාර්. ඉන්දියාවේ බටහිර වෙරළ මලබාර්, නැගෙනහිර වෙරළ කොරමැන්ඩල්. දැන් ඉන්දියාවේ රටක් අඳින්න හරි ලේසි. ගොවි අමුඩ ගැහුවා වගේ එකක් මේකේ තියෙන්නේ. ඒ නිසා මාර පහසුයි නේද? ඔය අමුඩ කියන කතන්දරේ පිරිමි පුරුෂ පාර්ශ්වත්වය ගොඩක් සමීපයි පුතේ. පුරුෂ පාර්ශ්වත්වය ගොඩක් සමීපයි අමුඩ කියන කතන්දරේ. ඉස්සර අමුඩ ගහගෙන තමයි අපි මිනිස්සු කුඹුරු කෙටුවේ. අර මේ ප්‍රධාන මේ පාසලක ගුරුවරයෙක් හිටියලු පුතේ. ප්‍රධාන පාසලක ගුරුවරයෙක් හිටියලු. එයා අඳින්නේ අර සුදු සරමයි සුදු ෂර්ට් එකයි. සුදු සරමයි සුදු ෂර්ට් එකයි අඳින්නේ. ඉතින් මේ ගුරුතුමා දැන් ළමයිට හොඳට උගන්වනවලු. ළමයිට හොඳට උගන්වනවලු පුතේ මේ ගුරුතුමා. ඉතින් මේ ගුරුතුමා දැන් කෘෂිකර්මාන්තය ගැන දවසක් කියලා දෙනකොට ඉතින් මේ ගුරුතුමාත් ඇත්තටම ගොවියෙක්ලු. ගොවියෙක් කියන්නේ උදේට ඉස්කෝලේ එනවා, හවසට ගෙදර යනවා, කුඹුරු කොටනවා, වගා කරනවා, ඒ වගේ කෙනෙක්. මේ ගුරුතුමා කෘෂිකර්මාන්තය ගැන උගන්වනකොට ගොවියා කුඹුරු කොටන්නේ ආමුඩේ ගහගෙන ඔය වගේ කතන්දරේ කියලා දෙනකොට පුතේ දැන් ළමයි අහනවලු ගුරුතුමාගෙන් මොකද්ද සර් ඔය අමුඩේ කියන්නේ? ළමයි කරදර කරනවලු දිගින් දිගටම. ඉතින් ඇත්තටම මේ ගැමි ගුරුතුමා පුතේ හැමදාම සරමට යටින් ගහගෙන යන්නේ මොකක්ද? අමුඩේ. සරමට යටින් අමුඩේ ගහගෙන යනවලු. ඉතින් ළමයි කරදර කරනකොට අමුඩේ මොකද්ද කියලා මේ ගුරුතුමා මොකද කරලා තියෙනවලු සරම උස්සලා. අවාසනාවක මහත කියන්නේ පුතේ එදා මේ ගුරුතුමාට අමුඩේ ගහගෙන යන්න අමතක වෙලාලු. රයිට්. දැන් එහෙම කිව්වහම අර කොල්ලන්ට මැවෙනවා දේ කෙල්ලන්ට මැවෙනවද? කෙල්ලන්ටයි මැවෙන්නේ චිත්‍ර රූප. කොල්ලන්ට මැවෙන්න දෙයක් නෑ. උඹලට මැවෙන්න දෙයක් නෑ උඹලට. ආ චිත්‍ර රූප.